හයි කොහොමද ඔයාලට හොඳින් ඉන්නව ඇති කියලා හිතනවා. ඉතින් ගොඩක් කාලෙකින් තමයි වීඩියෝ එකක් අරගෙන මං ඔයාලව බලන්න ආවේ. සෝරි ඔයාලා මං වීඩියෝ එකක් අරගෙන එනකල් මග බලාගෙන ඉන්න ඇති. ඉතින් මගේ සමහර වැඩත් එක්ක මට වීඩියෝ එකක් අරගෙන එන ටික කාලයක් ගියා. හැබැයි ගොඩ දෙනෙක් ඉල්ලීම මත මෙන්න මේ වීඩියෝ එක අද කරන්න ඕනේ කියලා මට හිතුණා. මං ප්‍රසන්ටේෂන්ස් ගැන ගොඩාක් වීඩියෝස් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවානේ. මං විශ්වාස කරනවා ඔයාලත් දැන් හොඳ ප්‍රසන්ටර්ස්ලා වෙන්න ඇති කියලා. ප්‍රසන්ටේෂන්ස් ගැන කතා කරනකොට ගොඩක් වැදගත්ම දේ තමයි ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් මේකින්. ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් හරියට හදන එක. ඉතින් ඒකට ටිප්ස් ටිකක් තමයි මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන ආවේ. වීඩියෝ එකට යන්න කලින් කියන්න තව දෙයක් තියෙනවා. ගොඩාක් අය කමෙන්ට්ස් දානවා එයාලගේ ප්‍රසන්ටේෂන්ස් ගැන ප්‍රසන්ටේෂන් එකේ ස්ටාර්ට් එක ගන්න කොහොමද එන්ඩ් කරන්නේ කොහොමද අන්න ඒ වගේ තව ගොඩාක් ප්‍රශ්න අහනවා. ඉතින් මට පුළුවන් හොඳම විදිහට මං ඔයාලට රිප්ලයි එකක් දාන්න උත්සාහ කරනවා. සමහර වෙලාවට මගේ රිප්ලයි එක ගොඩක් පරක්කු වෙන්නත් පුළුවන්. ඉතින් ඒකට සොරි. හැබැයි මං හිතනවා මගේ මේ වීඩියෝස් A to Z බැලුවා නම් ඔයාලගේ ප්‍රශ්නවලට උත්තර හොයාගන්න පුළුවන් වෙයි කියලා. ඒ වගේම මාව කන්ටැක්ට් කරගන්න ඕනේ කියලා හිතුනොත් මට මේල් එකක් දාන්න. ඔයාගේ නම, ඔයාට දැනගන්න අවශ්‍ය දේ, ඒ වගේම ඔයාගේ ෆෝන් නම්බර් එකක් අන්න ඒ ටික දාලා මට මේල් එකක් දාලා තියන්න මං ඔයාලව කන්ටැක්ට් කරගන්නම්. හරි එහෙනම්. දැන් අපි යමු වීඩියෝ එකට. 1. Clarity and simplicity. ඔයා හදන ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් පැහැදිලි වෙන්න ඕනේ වගේම ඒ මගින් සරල පණිවුඩයක් ලබා දෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ස්ලයිඩ් එකේ ඔයා අඩංගු කරන කරුණු ඔයාගේ ඕඩියන්ස් එකට පහසුවෙන් කියවලා තේරුම් ගන්න පුළුවන් සරල භාෂාවකින් තියෙන්න ඕනේ. ඒ වගේම සංක්ෂිප්තව. ඒ කියන්නේ කෙටියෙන් තියෙන්න ඕනේ. හැම වෙලේම උත්සාහ කරන්න වැදගත් කරුණු. ඒ කියන්නේ key points විතරක්ම ඔයාගේ ස්ලයිඩ් එකට ඉන්ක්ලූඩ් කරන්න. 2. To visual appeal. ඔයාගේ ටොපික් එකට ගැලපෙන දැක්කහම ආස හිතෙන විදිහ ප්‍රොෆෙෂනල් ඩිසයින් එකක් තෝරගෙන ස්ලයිඩ්ස් ටික හදන්න පටන් ගන්න. ඔයාට පුළුවන් විවිධ ෆොන්ට් ස්ටයිල්ස්, ෆොන්ට් කලර්ස්, ෆොන්ට් සයිසස් මේ සඳහා යූස් කරන්න. ෆොන්ට් ටයිප් එක, ෆොන්ට් සයිස් එක, ඒ වගේම ෆොන්ට් කලර්ස් අන්න ඒ වගේ දේවල් වෙනස් කරලා යොදා ගැනීමෙන් ඔයාගේ ස්ලයිඩ්ස් වල තියෙන හෙඩින්ග්ස්, සබ් හෙඩින්ග්ස් වෙන් කරලා අඳුරගන්න ඔයාගේ ඕඩියන්ස් එකට පුළුවන් වෙනවා. ඒ වගේම ඉම්පෝර්ටන්ට් පොයින්ට්ස් වගේ දේවල් හයිලයිට් කරලා පෙන්වන්න බෝල්ඩ්, ඉටැලික් වගේ ඔප්ෂන්ස් යූස් කරන්නත් ඔයාට පුළුවන්. 3. Relevance. හැම ස්ලයිඩ් එකකටම අදාළව ඔයා ඉදිරිපත් කරන තොරතුරු ඒ ස්ලයිඩ් එකේ අන්තර්ගතයට ඍජුවම දායක වෙන්න ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ස්ලයිඩ් එකේ එක දෙයක් තියාගෙන ඊට හාත්පසින්ම වෙනස් දෙයක් ඔයා ප්‍රසන්ට් කරලා හරියන්නේ නැහැ. ඔයාගේ ස්ලයිඩ් එකේ තියෙන key points වලට අදාළ පැහැදිලි කිරීමක් තමයි ඔයා ප්‍රසන්ට් කරනකොට කරන්න ඕනේ. ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ මේන් අයිඩියා එක ફોකස් කරලා ඔයාගේ ඔඩියන්ස් එක ඔයා වෙතම තබා ගන්න අනවශ්‍ය කරුණු ඉවත් කරන්න වග බලා ගන්න. 4. Limited text. දිගම දිග ඡේද ඔයාගේ ස්ලයිඩ් එකට ඔබන්නේ නැතුව ඒ කරුණු ටික බුලට් පොයින්ට්ස් විදිහට එහෙම නැත්නම් කෙටි වාක්‍ය ඛණ්ඩ විදිහට යොදා ගන්න උත්සාහ කරන්න. මේ මගින් ඔයාගේ ඔඩියන්ස් එකට දේවල් පහසුවෙන් අවබෝධ කරගන්න වගේම දේවල් පහසුවෙන් මතක තියාගන්නත් පුළුවන් වෙනවා. 5. Engaging graphics. මං හැමදාම කියනවනේ වචන 1000කින්වත් කියන්න බැරි දෙයක් එක පුංචි ඉමේජ් එකකින් කියන්න පුළුවන් කියලා. ඔයාගේ ප්‍රසන්ටේෂන් එකේ key points illustrate කරන්න අවශ්‍ය තැන්වලදී images, charts, graphs වගේ දේවල් use කරන්න පුළුවන්. මෙන්න මේ වගේ visual elements යොදා ගැනීම මගින් ප්‍රේක්ෂක අවබෝධය සහ තොරතුරු රඳවා ගැනීම සැලකිය යුතු ලෙස වැඩි දියුණු කරන්න පුළුවන්. 6. The consistent formatting. ඔයාගේ ප්‍රසන්ටේෂන් ස්ලයිඩ්ස් වලට එකම ආකෘතියක් යූස් කරන්න. ඒ කියන්නේ හැම ස්ලයිඩ් එකකටම යූස් කරන කලර්ස්, ෆොන්ට්ස්, හෙඩින්ග්ස්, සබ් හෙඩින්ග්ස් වල ෆොන්ට් සයිසස්,
bullet points වල colors, bullet points වල type එක, මොන bullet point එකක්ද use කරන්නේ, highlighted points පෙන්වන්නේ කොහොමද? ඔන්න ඔය දේවල් හැම slide එකකටම පොදු වෙන විදිහට එකම format එකකට හදන්න. මේ මගින් ඔයාගේ presentation slides වලට professional look එකක් ගන්න පුළුවන් වෙනවා. 7. Bullet points and lists. සංකීර්ණ තොරතුරු bullet points විදිහට slide එකට include කරාම ඒ මගින් කියවීමේ පහසුව සැලසෙනවා. හැබැයි මතක තියාගන්න ඕන දෙයක් තියෙනවා. slide එකකට bullet points උනත් ඕනෑවට වඩා දාන්න ගියොත් slide එක කියවන කෙනාට ඒක boring වෙන්න පුළුවන්. ඒ නිසා අත්‍යවශ්‍යම කරුණු විතරක් bullet points කීපයක් මගින් slide එකට include කරන්න. 8. Limited transitions and animations. Transitions, animations වගේ දේවල් use කරාම ඔයාගේ presentation එකට මාර look එකක් එනවා තමයි. ඒ වුණාට මම නම් කියන්නේ ඒවා අඩුවෙන් use කරන තරමට හොඳයි කියලා. බලන්නකො සමහර professional presentersලා එයාලගේ presentation slides වලට මේ animations, transitions use කරන්නෙම නැති තරම්. සාමාන්‍යයෙන් ඔයා මේ දේවල් ඔයාගේ presentation එකේ attractive එක වැඩි කරන්න use කරන කෙනෙක් නම් මං කියන නිසා animations, transitions නැතුව presentation එකක් හදලා බලන්න. පට්ට professional look එකක් ඔයාගේ presentation එකට ලැබෙයි. වැදගත්ම දේ තමයි online කරන presentation එකකදී නම් animations, transitions use කරන්නම එපා. ඔයාගේ internet connection එක stable නැති වුණොත් මේ animations, transitions නිසා presentation slides පෙන්වන්න ගොඩාක් වෙලා යන්න පුළුවන්. ඒ නිසා ඒකත් මතක තියාගන්න. 9. Now consider your audience. මේකත් මම කලින් වීඩියෝ එකකදී කියලා තියෙනවා. හැම වෙලේම ඔයාගේ audience එකට ඔයාගේ presentation එක ගැන කිසිම අවබෝධයක් නැහැ කියලා හිතලා ඔයාගේ slides ටික හදන්න. නූගත් audience එකකට උනත් ඔයාගේ සංකීර්ණ presentation එක තේරෙන විදිහට එයාලගේ රුචිකත්වය අනුව slides හදන්න. ඔයා target කරන audience එක මත ඔයාගේ slides වලින් ඔයා එයාලව අමතන විදිහ තීරණය වෙනවා. 10. Practice and timing. presentation එකකට අපිට ලැබෙන time එක සීමා සහිතයි. මේ time එක ඇතුළත අපි effectively අපේ message එක audience එකට දෙන්න ඕනේ. ඔයාගේ time එක විනාඩි 10යි නම් ඔයා slides 10ක් හදන්න බලාපොරොත්තු වෙනවා නම් එක slide එකකට ඔයාට යොදවන්න පුළුවන් වෙන්නේ 1 විනාඩියයි. opening and ending කියන දෙක තියෙන්නෙත් මෙන්න මේ විනාඩි 10 ඇතුලේ. ඒ නිසා ඔයා හදන හැම slide එකකම අන්තර්ගතය ඔයාට ලැබෙන time එකත් එක්ක manage කරලා සරලව හදාගන්න. හොඳින් practice කිරීම මගින් time එක අපතේ යවන්නේ නැතුව smooth flow එකක් presentation එක පුරාවටම පවත්වා ගන්නත් ඔයාට පුළුවන් වෙනවා. 11. Proofreading. ඔයාගේ slides ටික හදලා ඉවර වෙලා ඒ හැම slide එකකම අන්තර්ගතය ආයෙත් පාරක් කියවලා බලන්න. අකුරු අඩුපාඩු තියෙනවද? grammar errors තියෙනවද? එතකොට එකම format එකක් maintain වෙලාද? images එහෙම හරි තැන්වලද තියෙන්නේ කියලා ආයෙත් පාරක් කියවලා බලන්න. 12. Audience interaction. ඔයාලා දැකලා තියෙනවද ගොඩක් presentations වල අන්තිමට questions කියලා slide එකක් දාලා තියෙනවා. audience එකෙන් ප්‍රශ්න ඇසීම නැත්තම් එයාලට ප්‍රශ්න අහන්න time එකක් ලබා දීම වගේ දේවල් ඔයාගේ presentation එකට include කිරීම මගින් audience එකේ interaction එක පහසුවෙන්ම ලබා ගන්න පුළුවන් වෙනවා. ඒකෙන් අපිට බලන්න පුළුවන් ඔයාගේ audience එක කොච්චර අවධානයකින් ඔයාගේ presentation එක බලාගෙන හිටියද කියලා. ඉතින් ඔයාලත් අද මේ කියලා දුන්න tips ටික use කරලා ඔයාලගේ presentation slides ලස්සනට හදාගන්න. එහෙනම් ගිහිල්ලා ඉන්නම්. Until next time, happy presenting!